ඔල්සියලු දෙනාම ඉතාලතරෙන් පිළිගන්නවා අදත් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එකට. ඔන්න අදත් මම ඔයාලට අරගෙන ආවා ලස්සන ගවුම් මෝස්තරයක්. ඉතින් මේ ගවුම් මෝස්තරය තරුණ යුවතියන්ට බොහොමත්ම ගැලපෙනවා. ඉතින් මෙන්න මේකේ ඔයාලට පේනවා මම මේ ඇඳගෙන ඉන්න විදිය ගවුමක් තමයි අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේකේ කරවටේ රෆල් එකක් යොදාගෙන තියෙනවා. ඉතින් මේ රෆල් එක මෙන්න මේ ගවුම් මෝස්තරයට බොහෝ අලංකාරයක් ගෙන දීලා තියෙනවා. ඉතින් මම ඔයාලට මේ ගවුම් මෝස්තරේ අද රූප සටහනින්ම පැහැදිලි කරන්න කොහොමද කරගෙන තියෙන්නේ කියලා. ඔයාලට පේනවා මෙන්න මේ ගවුම් මෝස්තරේ මෙතන අපි කර වටේට යෝක් එකේ කොටසක් යොදාගෙන තියෙනවා. ඒ යෝක් කොටස වටේට තමයි රෆල් එක යොදාගෙන තියෙන්නේ. ඒ වගේම මම මේ ඩ්‍රෙස් එක අද අරගෙන තියෙන ඒ ලයින් විදිහට. එතකොට ඔයාලට පුළුවන් මේක ඉනින් වෙන් කරලා එතකොට ෆ්ලෙයාර්ඩ් සායක් එහෙම නැත්නම් රැලි සායක් ඒ ආකාරයට විවිධ සාය මෝස්තරයක් මේකට යොදා ගනිමින් සාදා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ A line dress එක තුල සයිඩ් එකකින් pockets දෙකකුත් යොදාගෙන තියෙනවා. ඒ වගේම ඉදිරිපස ඩාර්ට්ස් මසාගෙන නැහැ. බස් ඩාර්ට් එක විතරක් මසාගෙන තියෙනවා. මෙතන ඉදිරිපස ඩාර්ට් එක මම තබාගෙන තියෙනවා මගේ ඇඳුමේ ලූස් එකක් හැටියට. ඒ වගේම පිටුපස ඔයාලට පේනවා ඩාර්ට්ස් මසාගෙන තියෙනවා. පිටුපස යෝක් එක වටේ මෙන්න මේ විදිහට රෆල් කොටස තියෙනවා. එතකොට මෙතන ඉදිරිපස කොටසේ ඔයාලට පේනවා V shape එකට තමයි යෝක් කොටස අරගෙන තියෙන්නේ. ඉතින් ඉතාමත්ම ලස්සන ගවුම් මෝස්තරයක්. මෙන්න මේ ගවුම් මෝස්තරේ තරුණ යුවතියන්ට බොහොමත්ම ගැලපෙනවා. ඉතින් මේ සඳහා මම යොදාගෙන තියෙන අද විස්කෝස් කියන මැටීරියල් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සඳහා ඕනම මැටීරියල් එකක් යොදා ගන්න. ඒ වගේම මේ රෆල් කොටසක් අපි යොදා ගන්න නිසා බොහෝ විට මේක අපිට කඩා හැරෙන වගේ මැටීරියල් එකක් තියෙනවා නම් ගොඩාක්ම ලස්සනයි. ඉතින් අපිට ජෝර්ජට්, සිල්ක් ඒ වගේ මැටීරියල්ස් යොදා ගන්නත් පුළුවන්. අපිට ලිනන් උනත් භාවිතා කරන්න බැරි කමක් නැහැ. නමුත් ගොඩාක්ම මේ ඇඳුමට ගැලපෙන්නේ මේ රෆල් කොටසේ මේ කඩා හැරෙන ගතිය. ඒ කියන්නේ ඒක තමයි අපිට මේ ගවුමට ලස්සනක් ගෙන දීලා තියෙන්නේ. ඒ විදිහට ගන්න නම් අපි ගොඩක් වෙලාවට ජෝර්ජට්, සිල්ක්, විස්කෝස් වගේ මැටීරියල්ස් තමයි අපිට බොහෝ ගැලපෙන්නේ. ඉතින් මේ ගවුම් මෝස්තරේ ඔයාලට පේනවා මේ යොදාගෙන තියෙන රෆල් එක නිසා ස්ලීව්ලස් අඳින්න අකමැති කෙනෙකුට වුවත් මේ ගවුම් මෝස්තරය මසා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක තුලින් අත පේන්නේ නැහැ. අත වැහිලා තියෙන විදිහට ස්ලීව් එකක් දැම්මා වගේ තියෙනවා. ඒ නිසා මම හිතනවා මේක ස්ලීව්ලස් අඳින්න අකමැතියට ගොඩාක් ගැලපෙන ගවුම් මෝස්තරයක් කියලා. සිහින් යුවතියන්ටත් මේ බොහෝ ගැලපෙනවා. එතකොට යාළගේ සිහින් බව වෙන එක වැළැක්වීමට මෙන්න මේ වගේ ගවුම් මෝස්තර යොදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙන්න මේ ලස්සන ගවුම් මෝස්තරේ කොහොමද බ්ලොක් එක නිවැරදිව සාදා ගනිමින් නිවැරදිව මේක රෙද්ද කපා ගනිමින් මසන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම අපි ගවුම සඳහා මූලික පතරම සාදා ගත යුතු වෙනවා. එතකොට බේසික් බ්ලොක් එක හදාද්දී ඔයාලා මුලින්ම කොටුවක් හදා ගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ කොටුවට පළලක් අවශ්‍යයි. ඒ වගේම කොටුවට දිගක් අවශ්‍යයි. එතකොට පපුව වටය 42 4න් බෙදෙන 10 මාර මේ කොටුවේ පළල විදිහට අපේ ගවුම උස 45 මේ කොටුවේ දිග විදිහට අරගෙන මම කොටුව ඇඳ ගන්නවා. 42 බෙදීම 4 10 මාරයි. මේ අනුව කොටුවේ පළල 10 මාරට ඇඳ ගන්නවා. මේක තමයි අපේ high point shoulder line එක. එන්න මේ high point shoulder එකේ ඉඳන් මම පහළට ගවුමේ උස මෙන්න මේ ආකාරයට 46ක් ලකුණු කරනවා. එතකොට අපි මුලින්ම හදාන්නේ පිටුපස පළුව. පිටුපස පළුවේ මම ඊළඟට උරහිස පළල ලකුණු කරගන්නවා. උරහිස පළල ඇවිල්ලා තියෙනවා 15 මාර දෙකට බෙදුවම 7යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට මෙන්න මේක මගේ center front එක. center front එකේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඊළඟට මම arm hole එක ඇඳ ගන්න අවශ්‍යයි. එතකොට arm hole එකේ මෙතන high point shoulder line එකේ ඉඳන් පහළට මම arm hole එක දෙකට බෙදුවාම 17 දෙකට බෙදීම 8 මාරට මම high point shoulder line එකේ ඉඳන් මේ ආකාරයට ලකුණු කරගන්නවා. එතකොට මේක තමයි මගේ underarm line එක. ඊළඟට මම shoulder පළල ලකුණු කරගත්ත තැන ඉඳන් underarm line එක දක්වා මේ ආකාරයට කොටුව ඇඳ ගන්නවා. ඊළඟට මම shoulder එකේ slope එකක් දෙන්න අවශ්‍යයි. අඟල් 1 මාරක් මම මේ ආකාරයකට shoulder එක slope කරනවා. ඊළඟට මට කර ලකුණු කරගන්න අවශ්‍යයි. කර පළල මගේ. එතකොට කර පළල ගණිතී 14 4න් බෙදලා අඟල් භාගයක් අඩු කරාම 3ක් කියලා මම කරපළල ලකුණු කරනවා. කරපළල ලකුණු කරගත්ත තැන ඉඳන් shoulder slope එක ලකුණු කරගත්ත තැන දක්වා අපි shoulder එක ඇඳ ගන්නවා. ඊළඟට කර ගැඹුර මම අඟලක් කියලා ලකුණු කරගන්නවා. ඒ අනුව මේ ආකාරයට පිටුපස කරවටය ඇඳ ගන්නවා. ඊළඟට
මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8.5ක් ඇවිල්ලා තිනවා. මම 8.5 ටේප් එකට මේ ආකාරයට අරගෙන මේ ඉර දිගේ මේ ආකාරයට හැඩය ඇඳ ගන්නවා. එතකොට මේක තමයි මගේ ආම් හෝල් ලයින් එක. ඊළඟට මට ප්‍රධාන රේඛා තුන ඇඳ ගන්න අවශ්‍යයි. පපුව රේඛාව, ඉර රේඛාව සහ උකුල රේඛාව. උරහිස සිට පපුවට උස තියෙනවා 11.5. high point shoulder to bust. උරහිස සිට ඉනට තියෙනවා 15.5. 11.5ට පපුව රේඛාව ඇඳ ගන්නවා. 15.5ට මම ඉන රේඛාව ඇඳ ගන්නවා. ඉනේ සිට අඟල් 8ක් පහළින් මම හිප් ලයින් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඩාට් එක ඇඳ ගන්න අවශ්‍යයි. පපුව අතර පරතරය. කියන්නේ අපි ඩාට් අතර පරතරය කියන මෙෂර්මන්ට් එක අරන් තිනවා 7.5ක්. ඒක දෙකට බෙදුවාම 3යි 4න් 3ක්. මෙන්න මේ ආකාරයට ටේප් එකට අරගෙන මම 3යි 4න් 3 ලකුණු කර ගන්නවා. ඒක මම ඉන රේඛාවෙත් ලකුණු කර ගන්නවා. ඒ හරහා මම මේ මැද රේඛාව ඇඳ ගන්නවා. ඒ වගේම මේක පිටුපස පළුව නිසා මම ඩාට් එක පපුව රේඛාවට වඩා අඟලක් ඉහළින් තමයි ලකුණු කරන්නේ. මෙන්න මේ ආකාරය. එතකොට ඩාට් එකේ පළල මම අඟලක් කියලා ගන්නවා. එතකොට මම ඉන රේඛාවේ මැද ලකුණු කරගත්ත ඩාට් අතර පරතරය ලකුණු කරගත්ත තැන මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් ඩාට් එකක් ඇඳ ගන්නවා. එතකොට මේ උඩ අඟලක් ලකුණු කරගත්ත තැන දක්වා මේ ආකාරයට මම ඩාට් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඉන ලකුණු කරගන්න අවශ්‍යයි. ඉන වටය 36 හතරෙන් බෙදුවම අඟල් 9ක් ඇවිල්ලා තියෙනවා. මම ඉන රේඛාවේ අඟල් 9 ලකුණු කරගන්න ඕනේ. මම මෙතන ඩාට් එකකට අඟලක් ලකුණු කරලා තියෙන නිසා මම ඩාට් විඩ්ත් එකත් එකතු කරගන්නේ 10ක් කියලා ලකුණු කරගන්නවා. මෙන්න මේ අන්ඩර්ආම් ලයින් එකේ ඉඳන් සයිඩ් සීම් එක ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට මට හිප් එක ඇඳ ගන්න අවශ්‍යයි. හිප් එක අපි මැනගෙන තියෙනවා 43ක් කියලා ඇවිල්ලා තියෙනවා හිප් සර්කම්ෆරන්ස් එක. ඒක 4ෙන් බෙදුවම 10යි 4ෙන් 3ක් ඇවිල්ලා තියෙනවා. මම හිප් ලයින් එකේ 10යි 4ෙන් 3 ලකුණු කරනවා. ඉන ලකුණු කරගත්ත තැන ඉඳලා මම හිප් එක දක්වා කුඩා කර්ව් ෂේප් එකක් දීලා මම ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට ඉනේ සිට පහළට එල්ප රේඛාව මම හෙම් ලයින් එක දක්වා දික් කර ගන්නවා. ඉදිරිපස මම අංශයේ ඩාට් එකක් අඳිනවා අඟලක. එතකොට මේ පිටුපස පළුවේ මගේ අඟලක ප්‍රමාණය මෙහුවට පස්සේ වැඩි වෙන්න පුළුවන්. මේ ඩාට් ඉදිරිපස ඩාට් එක මහන ප්‍රමාණය අඟල ප්‍රමාණය මම ඒ නිසා පිටුපස ප්‍රමාණය අඩු කරලා මම මෙන්න මේ ආකාරයෙන් නැවත ආම් හෝල් ලයින් එකක් ඇඳ ගන්නවා. එතකොට මම මේ ලයින් එක කපා හැරලා මෙන්න මේ කොටස කපා හැරලා මෙන්න මේ අලුත් ආම් හෝල් ලයින් එකට තමයි මම බ්ලොක් එක ඇඳගන්නේ. එතකොට මම මේ පිටුපස පළුව බේසික් එක හදාගෙන අවසానයි. ඊළඟට අපි ඉදිරිපස පළුව සාදා ගමු. ඉදිරිපස පළුව සාදා ගන්න විටත් අපි මුලින්ම කොටුව හදා ගන්න අවශ්‍යයි. එතකොට 42 4ෙන් බෙදලා එන පපුව වටේ 10 මාර කියන මෙෂර්මන්ට් එක කොටුවේ පළල විදිහට මම ගන්නවා. මේ කොටුවේ උස හැටියට high point shoulder line එකේ ඉඳන් මම 45 පහළට මැනගෙන යනවා. ඊළඟට මට shoulder එක ලකුණු කරගන්න අවශ්‍යයි. උරහිස පළල අපි අරගෙන තියෙනවා 15 මාරක්. 15 මාර දෙකට බෙදුවාම 7යි 4ෙන් 3ක් මම උරහිස පළල ලකුණු කරනවා. ඒ වගේම අන්ඩර්ආම් ලයින් එක අපි ඇඳ ගන්න ඕන. ඒ කියන්නේ ආම් හෝල් එක දෙකට බෙදුවාම එන 8 මාර. ආම් හෝල් එක 17 දෙකට බෙදුවම 8 මාරක් මම මෙන්න මේ high point shoulder line එකේ ඉඳන් 8 මාරක් මේ රේඛාව දිගේ පහළට මැන ගන්නවා. ඒ අනුව මේ රේඛාව සහ උරහිස පළල ලකුණු කරගත්ත රේඛාව අපි මේ ආකාරයට ඇඳ ගන්නවා. උරහිස පළල ලකුණු කරගත්ත තැන ඉඳන් shoulder slope එක අඟල් 1 ලකුණු කර ගන්න. ඒ වගේම කර පළල අඟල් 3ක් ලකුණු කර ගන්න. ඒ වගේම කර ගැඹුර මම 3 කියලා අරගෙන තිනවා. කර වටය 14යි කර වටය බෙදනවා 4ෙන් 3 ඇවිල්ලා තියෙනවා. 3 මම කර ගැඹුර ලකුණු කර ගන්නවා. ඒ අනුව මම කර රේඛාව ඇඳ ගන්නවා. එතකොට අපේ මූලික කර අපේ බෙල්ලේ වටේ ගානටම තමයි මූලික කර ඇඳෙන්නේ. එතන ඉඳන්ම ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා උරහිස ලකුණු කර ගන්නවා. ඊළඟට අන්ඩර් ආම් ලයින් එකේ සහ ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන අපි හරි මැද හොයා ගන්නවා. මේ ආකාරයට අපි ටේප් එක තියලා දෙකට නවල අපිට හරි මැද හොයාගන්න පුළුවන්. එතන ඉඳලා අඟල් භාගයක් මම ඇතුළට මේ ආකාරයට ලකුණු කර ගන්නවා. ඒ ලකුණු කරගත්ත තැන හරහා යන ආකාරයට
රේඛාව ඇඳ ගන්න. ඒ රේඛාව දිගේ මම ආම් හෝල් එක ඇඳ ගන්නවා. කිහිරි කටවටය 17යි දෙකට බෙදුවම 8මාරක් මම මෙන්න මේ ආකාරයට ටේප් එක අරගෙන මේ රේඛාව දිගේ තියාගෙන යනවා. ওই ආකාරයට තියලා අන්ඩර්ආම් ලයින් එක දිගේ මම මේ විදිහට කර්ව් ෂේප් එක අඳිනවා. එතකොට මගේ 8මාර මෙතනින් තමයි නතර වෙන්නේ. මම එතනින් නතර කරලා කර්ව් එක ඇඳ ගන්නවා. ඊළඟට මට පපුව රේඛාව, ඉන රේඛාව සහ උකුල රේඛාව ඇඳ ගන්නවා. අපි පිටුපස ඇඳ වගේම හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් 11 මාරක් පපුවට සහ 15 මාරක් ඉනට අපි ලකුණු කර ගන්නවා. ඉනේ සිට හිප් එක දක්වා අඟල් 8ක් ලකුණු කර ගන්නවා. මේ 8 මම පොදු අගයක් විදිහට තමයි ගන්න. මේක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට මම වේස්ට් එකට ඩාට් එකක් ඇඳ ගන්න අවශ්‍යයි. ඩාට් අතර පරතරය 7 මාරක් ආව දෙකට බෙදුවහම 3යි 4න් 3ට මම ඩාට් අතර පරතරය ඉන රේඛාවේ පපුව රේඛාවේ අපි දෙකේම එමගිය ලකුණු කර ගන්නවා. ඒ අනුව මම මේ ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. අපි මේ ඩාට් එක පහළට අඟල් 6ක් දිගට තමයි ඇඳගන්නේ. මෙන්න මේ ආකාරයට ඉදිරිපස සහ පිටුපස දෙකම අපි අඟල් 6කට තමයි ඩාට් එක ඇඳගෙන තියෙන්නේ. ඊළඟට මම අඟලක් පළ ඩාට් එකක් අඳිනවා. මේ මැද ඉර දෙපැත්තට අඟල් භාගය බැගින් ලකුණු කරගෙන අඟලේ ඩාට් එකක් අපි ඇඳ ගන්නවා. ඒ වගේම ඉදිරිපස පළුවේ මම බස් පොයින්ට් එකටම ඩාට් එක අඳින්නේ නැහැ. එතන ඉඳන් අඟලක් පහක් කරලා තමයි මෙතනින් මම ඩාට් එක අඳින්න පටන් ගන්න. ඒ වගේම ඉන ලකුණු කර ගන්න අවශ්‍යයි. ඉන වටය 36 4 බෙදුම අඟල් 9 මම ඉන රේඛාවේ ලකුණු කර ගන්නවා. අඟල් 9ට අඟලක් එකතු කරගන්නමින් අඟල් 10ක් මම ලකුණු කර ගන්නවා. අඟලක් එකතු කරගත්තේ අපි මේ ඩාට් එකේ පළල ප්‍රමාණය. ඒ අනුව අන්ඩර්ආම් ලයින් එකේ ඉඳන් ඉන දක්වා සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. සයිඩ් සීම් එකේ මම අඟලක ඩාට් එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට ඒ ඉර දිගේ අඟලක් මම පපුව රේඛාව මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් තියාගෙන තමයි අඳින්නේ. ඒ වගේම බස් පොයින්ට් එකේ ඉඳන් අඟල් 1මාරක් ඈත් කරමින් තමයි ඩාට් එක මම ඇඳගන්නේ. මේ ආකාරයට ඇඳගෙන ඩාට් එකේ උඩ රේඛාවට මම ආම් හෝල් එක ඇඳලා නතර කරපු තැන ඉඳන් මේ ආකාරයට රේඛාවක්. එතකොට මෙන්න මේ කුඩා කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. මේ කොටස මම තිබුණොත් ආම් හෝල් එක අතර ලූස් එකක් හිටින්න පුළුවන් නිසා මම ඒ කොටස අතහැරලා දානවා. එතකොට ඔයාලට පේනවා මම මෙතන දැන් ඩාට් එක අපි මහද්දී අපේ සයිඩ් සීම් එක පිටුපසට වඩා අඟලක් කෙටි වෙනවා. අන්න ඒ ප්‍රමාණය අඩු කරන්න තමයි මම ඔයාලට මෙන්න මේ ආකාරයට පිටුපස පළුවෙන් අඟලක් කපලා ඉවත් කරේ. ඊළඟට මම හිප් ලයින් එකේ මගේ උකුල වටය ලකුණු කරගන්න අවශ්‍යයි. උකුල වටය ඇවිල්ලා තියෙනවා 43ක්. 4න් බෙදුවාම 10යි 4න් 3ට මම උකුල වටය ඇඳ ගන්නවා. ඉනේ සිට පහළට මම සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. උකුල දක්වා ඇඳගත්තු රේඛාව මම පහළ මගේ හෙම් ලයින් එක දක්වා දික් කරගන්න. දැන් ඔයාලට පේනවා මම දැන් ඉදිරිපස මූලික පතරම කොටසත් ඇඳගෙන අවසන්. අපි ඕනම පැටර්න් එකට යන්න කලින් අපේ මේ බේසික් බ්ලොක් එක අපි මුලින්ම සාදාගත යුතු වෙනවා. එතකොට මෙන්න මේ බ්ලොක් එක තුලින් තමයි අපි ඉදිරියට පැටර්න් එක සඳහා යන්නේ. ඉතින් අපි දැන් ඊළඟට අපේ පැටර්න් එක සඳහා යමු. බේසික් බ්ලොක් එක සාදාගෙන ඒකේ මම පිටපත් දෙකක් අරගත්තා. එතකොට මේ තියෙන ඉදිරිපස පළුව, මේ තියෙන්නේ අපේ පිටුපස කොටස. එතකොට දැන් ඔයාලට මම කලින් කිව්වා මෙන්න මේ වගේ මොස්තරයක් තමයි අපි කරන්නේ. මේ වගේ උඩ කර වටේට යෝගික කොටස එනවා. ඒ කොටස වටේට තමයි රෆල් එක මේ ආකාරයට යෙදිලා තියෙන්නේ. එතකොට පිටුපස මේ ආකාරයට පේන්නේ උඩට වෙන්න කර යෝගික තියෙනවා. වටේටම මේ විදියට ෆ්‍රිල් කොටස තියෙනවා. එතකොට මම මේකේ යොදාගෙන තියෙන A line dress එකක් විදිහට A line කොටසට තමයි පහළ අරගෙන තියෙන්නේ. ඒ වගේ pockets දෙකක් දාගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේක ඉන වෙන් කරලා රැලි සායක් එන විදිහට ගන්න පුළුවන්. එහෙම නැත්නම් princess line ආකාරයට කපන්න පුළුවන්. ඔයාලට මේකේ යට කොටස කැමති විදිහකට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මට අද ඔයාලට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ උඩ කොටස කොහොමද හදාගන්නේ කියලා අවබෝධ කරලා දෙන්න. මේක මම මුලින්ම කරේ හැඩය ඇඳ ගන්නවා. එතකොට ඔයාලට පේනවා මේක V shape එකට වගේ තියෙන කරක් තමයි තියෙන්නේ. එතකොට මම මුලින්ම කර පළලින් මගේ බේසික් neck line එකේ සිට අඟලක් shoulder එකේ ලකුණු කරනවා. ඒ වගේම කර ගැඹුර අඟල් 3ක්
ලකුණු කරනවා. ඒ දෙක හරහා ලයින් එකක් ඇඳ ගන්නවා. එතකොට මේක මම කෙලිම V shape එකටම ගන්නෙ නැතුව මේ කෙලින් ඉරකට ගන්න නැතුව මේ ඇතුලෙන් කුඩා ප්‍රමාණයක් curve shape එකක් දෙනවා. එතකොට මේ ඉරේ මැද ඇස් මට්ටමින් අඟල් භාගයක් පමණ ඇතුළට ලකුණු කර ගන්නවා. ලකුණු කරගන්නේ කර හැඩය ඇඳ ගන්න. ඊළඟට මම මේකේ මේ යෝක් එකේ පල්ල කොටස ලකුණු කරනවා. මේ තුලම මම අඟල් 2ක ප්‍රමාණය පළල ලකුණු කරනවා. මේ විදිහට අපි ළඟින් මාක්ස් ටිකක් දාගෙන ඒ හරහා හැඩය ඇඳ ගන්නවා. මේ කොටස මගේ බ්ලොග් එකෙන් දැන් කපලා ඉවත් කරනවා. එතකොට ඔයාලට පේනවා මේකේ පිටුපස කරවටේටත් හැඩය ඇඳ ගන්න අවශ්‍යයි. ඒ යෝක් එකේ කොටස ඒකට මම මෙන්න මේ ආකාරයට මගේ පිටුපස කොටස අරගෙන අනෙක් පැත්තට හරවමින් මේ ෂෝල්ඩර් එක මතටම මේක තියලා ඇටච් කරගන්න. පිටුපස කරත් මම අඟල් 1.5ක් ගැඹුරු කරගන්න. 1.5ක් ගැඹුරු දාගෙන මේ අපේ කර ඇඳලා තියෙන ඉදිරි කර පල්ල ළඟටම යා කරගෙන යනවා. ඊළඟට අපි මෙතන පල්ල දෙකක් කියලා තමයි ගත්තේ. ඒ ප්‍රමාණය පිටුපස පැත්තටත් ඇඳගෙන යනවා. මේ කොටස බ්ලොක් එකකින් ඉවත් වෙනවා. ඊළඟට මට ඉතුරු වෙලා තියෙන මේ යෝක් එකේ කොටස ඇඳ ගන්න. මෙතන කරවටේට එන රෆල් කොටස සාදා ගැනීම සඳහා මෙතන අපේ හිඩැසට කොළ කොටසක් තියලා අලව ගන්නවා. මෙතන මම ෂෝල්ඩර් ලයින් එක දික් කර ගත්තා. එතකොට මේ ෂෝල්ඩර් එකේ සිට මම අඟල් 5ක ප්‍රමාණයක් රෆල් එකේ පළල හැටියට ගන්නවා. මෙතන සිට අඟල් 5ක්. එතකොට මෙතන අපේ ෂෝල්ඩර් කෙළවරේ සිට අපි බැලුවොත් අඟල් 3ක වගේ ප්‍රමාණයක් තමයි මෙතන එළියට තියෙන්නේ. ස්ලීව්ලස් අඳින්න අකමැති කෙනෙකුට වුණත් මේ වගේ රෆල් එක යෙදීමෙන් ස්ලීව් එකක් දැම්ම ආකාරයට මේ කොටස මෙතනින් තියෙනවා. එතකොට මම මේ පහේ ප්‍රමාණය වටේටම ලකුණු කරගෙන යනවා. පිටුපසටත් එම ප්‍රමාණයම ඇඳගෙන යනවා. යා කර ගන්නවා. මේ රෆල් එකේ කොටස මම වෙනත් කොලයක් මතට ට්‍රේස් කරලා ගන්නවා. එතකොට මෙතන තියෙන්නේ මගේ සෙන්ටර් බැක් එක. මෙතන මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක. මෙතන තියෙන්නේ ෂෝල්ඩර් ලයින් එක. මේ විදිහට අපි රෆල් එකේ කොටස පිටපත් කරගන්නවා. සෙන්ටර් ෆ්‍රන්ට්, සෙන්ටර් බැක් එක, ඒ වගේම අපි ෂෝල්ඩර් එකේ ප්‍රමාණයක් ලකුණු කරගන්න ඕනේ. රෆල් එකේ කොටස කපලා අපි ඉවත් කරගන්නවා. මේ විදිහට රෆල් එකේ කොටස කපලා ඉවත් කරගත්තා. ඊළඟට මම මේ කුඩා බෑන්ඩ් එකේ කොටස කපලා ඉවත් කරගන්නවා. ඒක පටියෙත් මම මෙතන සෙන්ටර් ෆ්‍රන්ට් එක කියලා ලකුණු කරගන්නවා. ඒ වගේම සෙන්ටර් බැක් එක කියලා ලකුණු කරනවා. මේ තියෙන මගේ ෂෝල්ඩර් ලයින් එක. එතකොට මට මේක දැන් ෂෝල්ඩර් ලයින් එකෙන් ඉවත් කරන්න පුළුවන්. ආම් හෝල් එක වටේ කපා ගන්න. එතකොට ඉදිරිපස කොටස මේ ආකාරයට කපා ගන්නවා. පිටුපස කොටස වලට පේනවා ආම් හෝල් එක වටේ කපාගෙන ඉවත් කරා. එතකොට මෙතනට අපේ යෝක් එකේ කොටස එනවා මේ විදියට. මෙතනට රෆල් එකේ කොටස එනවා. එතකොට අපි දැන් රෆල් එක රෙඩි කර ගැනීම සඳහා මෙම කොටස අපි ස්ප්‍රෙඩ් කර ගැනීමට අවශ්‍යයි. මේ කොටස අපි කුඩා කොටස් වලට කපා වෙන් කරගන්නවා. අපි මේක නම්බර්ස් යොදා ගනිමින් වෙන් කරගන්නවා. ඊට පස්සේ මේ හැම කොටසක්ම වෙන වෙන ආකාරයට අපි කපා වෙන් කරගන්නවා. කපාගත් කොටස් ටික මේ ආකාරයට මම අලව ගත්තා. එතකොට මේ තියෙන මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක. සෙන්ටර් ෆ්‍රන්ට් එකේ මෙතන මම නැම්මට ගන්නවා. මෙතන සෙන්ටර් ෆ්‍රන්ට් එකේ සිට අඟලක් ඈඩ් කරමින් මම ඉර ඇඳලා එතනින් තමයි මම ෆෝල්ඩ් කරලා අපේ මේ රෆල් කොටස සාදා ගන්නෙ. එතකොට මේ ඉහළින් අඟල බැගින් ඈඩ් කරලා තියෙනවා. පහළ අඟල් 2.5 බැගින් ඈඩ් කරමින් තමයි ඇලෙව්වේ. ඔය ආකාරය වටේටම මම ඈඩ් කරමින් අලව ගත්තා. ඒ කොටස දැන් මම කපා ගන්නවා. මේ විදිහට අපි රෆල් එකේ කොටස සාදා ගන්නවා. අපි මේක එතකොට මේක මෙතන අපි නැම්මට තමයි කපා ගන්නෙ. ෆෝල්ඩ් කරලා. එතකොට අපිට මේ වගේ කොටස් දෙකක් කපා ගන්න අවශ්‍ය වෙනවා. මේකම කපා ගැනීම සඳහා මම විස්කෝස් කියන මැටීරියල් එක තමයි අරගෙන තියෙන්නේ. යාර 2.5 ප්‍රමාණයක් අරගෙන තියෙනවා. එතකොට මේකේ මේ විදිහට අපි බ්ලොක් එක තබා ගන්නමින් පින්ස් ගසා ගන්නවා. අඟල් භාගයට සීම් අලවන්ස් එක තබා ගන්නමින් කපා ගන්නවා.
පිටුපස කොටස මේ ආකාරයට අඟල් භාගයක් මම සීම් allowance එක තබා ගන්නවා. එතකොට අපිට මැදට අවශ්‍ය නම් සිප් එකක් අල්ල ගන්නත් පුළුවන්. අවශ්‍ය නම් සිප් එකක් නැතුව අඳින්නත් පුළුවන්. මොකද අපි මේ ඩාර්ට් එකේ වාසිය ලූස් එකක් විදියට ඇඳුම තුල තියෙන නිසා සිප් එකක් අල්ල ගැනීම අවශ්‍ය වන්නේ නැහැ. පොකට් ප්ලේස්මන්ට් එකට අපි සලකුණක් දාගන්නවා. ඊළඟට අපි රෆල් එකේ කොටසත් කපා ගන්නවා. රෆල් කොටස් දෙකක් එකවර කැපෙන ආකාරයට තමයි එලාගෙන තියෙන්නේ. පින්ස් ගසාගෙන තියෙනවා. අඟල් භාග සීම් allowance එක වටේට තබා ගනිමින් කපා ගන්නවා. එතකොට මේකේ අපේ ෂෝල්ඩර් එක මැද තමයි මෙතන තියෙන්නේ. අපි ෂෝල්ඩර් එක මැදත් හරියට සලකුණක් දාගන්නවා. ඒ වගේම සෙන්ටර් ෆ්‍රන්ට් එකට එන පැත්තත් අපි සලකුණක් දාගන්නවා. ඒ වගේම ඉදිරිපස සහ පිටුපස එකට සම්බන්ධ කර සාදාගත්තු යෝග එකේ කොටස අපි කොටස් දෙකක් කපා ගන්න අවශ්‍යයි. සෙන්ටර් ෆ්‍රන්ට් එක නැම්මට තබලා තමයි කපා ගන්නෙ. මේ නැමෙන ආකාරයට තබා ගනිමින් කපා ගන්න. මේ කපාගත් කොටස තබා ගනිමින්ම තවත් කොටසක් කපා ගන්න. අතවටේට බයස් පටි ටිකක් කපා ගන්න. ඉදිරිපස යොව් කොටස තබා ගනිමින් මේ ආකාරයට ඇඳ ගන්නවා. මේක මේ පැත්තට හරවමින් මෙතන නැම්මට සෙන්ටර් ෆ්‍රන්ට් එක තබා ගනිමින් මේ පැත්තට හැඩය ඇඳ ගන්නවා. ඊළඟට අපි ඉදිරිපස පළව අරගෙන මේ කරවටේ මැහුම මසාගෙන යනවා. කරවටේ ඇදෙන වළක්වා ගැනීමටයි මේ මැහුම අපි යොදා ගන්නේ. ඒ වගේම අපි බස් ඩාට් එකත් මසා ගන්නවා. පිටුපස පළුවෙත් මැද මෝටුව මසාගෙන යනවා. පිටුපස ඩාට් එකත් මසා ගන්නවා. ඉදිරිපස සහ පිටුපස ෂෝල්ඩර් එකට තබමින් මසා ගන්නවා. අනෙක් පැත්ත මසා ගන්නවා. උරහිස් ඕලොක් කර ගන්නවා. ඒ වගේම අපි පිටුපස කරවටේට මැහුමක් මසාගෙන යනවා මේ ඉදිරිපස මැසූ ආකාරයට. අතවටේට බයස් පටි තබා ගනිමින් මසා ගන්නවා. ආම් හෝල් කර්ව් එක වටේ කට් මාක්ස් දමා ගන්නවා. අතවටේ මේ ආකාරයට මසා ගන්නවා. අනෙක් අතත් අපි ඒ ආකාරයටම බයස් පටි තබා ගනිමින් මසා ගන්නවා. මේ ආකාරයට ආම් හෝල් එකත් මසා ගනිමින් කරවටේට රෆල් කොටස අටැච් කර ගන්නවා. රෆල් එකේ ඉදිරිපසට එන කොටස මම මේ ආකාරයට මේ අල්පේරා මෙතන සීම් එකක් ඇවිල්ලා තියෙනවා. එතන මම ඉස්සරහින් තියා ගන්නවා. ඒ කියන්නේ අපේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ තමයි ඒ කොටස තියාගන්නේ. එතනට මම පින් එකක් ගසා ගන්නවා. ඒ වගේම ෂෝල්ඩර් එක මතට එන කොටස මම මාක් එකක් දාගෙන තිනවා. මෙතනට මම ෂෝල්ඩර් එක මතට ඒ කොටස තබා ගන්නවා. ඒ වගේම පිටුපස මැදට රෆල් එකේ කොටසෙත් සීම් එකක් තියෙනවා. ඒ දෙකම එකට සිටින විදියට තබාගෙන පින් එකක් ගසා ගන්නවා. කරවටේට හරියට මේ කොටස් ටික තබා ගනිමින් මම කරේ ප්‍රමාණයට රැලි කර ගන්නවා. ෂෝල්ඩර් ඇටච් වෙන තැන ලකුණු කරපු සලකුණ ඒ තැනට සෙට් වෙන විදිහට සෙන්ටර් ෆ්‍රන්ට් එකත් සෙන්ටර් බැක් එකත් ඒ ආකාරයට සෙට් කරමින් අපි නූල් ටික ලං කර ගනිමින් රෆල් එකේ කොටස සාදා ගන්න. ඊළඟට මම තැනින් තැන පින්ස් ගසාගෙන තියෙන්නේ. මේක එහෙම යනවට ඊට පස්සේ මම මේක වටේ මසා ගන්නවා. මුලින්ම මේ ආකාරයට කටවටේට දැන් මේ මසා තියෙන ඔයාලට පේනවා ඒ ආකාරයට තමයි මසාගෙන තියෙන්නේ. එතකොට අපිට මේ අපේ මෙන්න මේ කොටස කරවටේට එන යෝක් එකේ කොටස අල්ල ගන්න පහසු වෙනවා මේ විදියට ඇටච් කරාට පස්සේ. ඊළඟට අපි මේ යෝක් එකේ කොටස මේක වටේට අල්ලා ගන්නවා. ඊට පස්සේ මම මුලින්ම කරන්නේ මේ අපි ස්ටිෆ් අලව ගත්ත කොටස නෙවෙයි යට කොටස මේ විදියට මම මේ ඉදිරි මැද තමයි මේ අරගෙන තියෙන්නේ. ඉදිරි මැද මේ ෆ්‍රොක් එකේ එතකොට මේ කන පිට පැත්තට මේ විදියට තියෙනවා. හරියටම සෙන්ටර් ෆ්‍රන්ට් එක කෙලින් මේක සෙන්ටර් ෆ්‍රන්ට් එකට තියා ගන්න. එතනින් මම පින් එකක් අඳව ගන්න. ඊළඟට අපි මෙතන මාක් එකක් දාගත්තා ෂෝල්ඩර් එකට ඇටච් වෙන තැන. එතකොට මෙතන ෂෝල්ඩර් එක තියෙන තැන
මෙතන තමයි ෂෝල්ඩර් ජොයින්ට් එක තියෙන්නේ. එතනට මම මේ කොටස තියාගෙන පින් එකක් රඳව ගන්න. එතකොට කන පිට පැත්තෙන් තමයි මේක මම තියාගන්නේ. ඊළඟට මේ පැත්තේ මම ෂෝල්ඩර් එකේ මාක් එකක් දාගෙන තියෙනවා. ඒ කොටස මේ පැත්තේ ෂෝල්ඩර් එක තියෙන තැනට තියලා පින් එකක් රඳව ගන්න. ඒ වගේම පිටුපස හරිය මැද. එතකොට මේකේ අපේ මුට්ටුවක් දාලා තියෙන පිටුපස හරිය මැද. ඒක මම මේ පිටුපස අපේ ජොයින්ට් එක ළඟට ඒ කොටස තියාගන්න. ඊළඟ පින් එක රඳවගෙන වටේට මසාගෙන එනවා. දැන් මේ ආකාරයට කර ඇතුල් පැත්තෙන් අපි මේ විදියට මසාගෙන තියෙනවා. ඊළඟට දැන් අපිට තියෙන්නේ මේ එළිය පැත්ත ෆිනිෂ් කරන්නයි. එතකොට ඉදිරි කර හරියටම මේ ආකාරයට තබා ගනිමින් මේ ඇතුළත නූල් අපි වැහෙන ආකාරයට තමයි මෙහෙම ලස්සනට තියන්නේ. දැන් ඔයාලට පේනවා හොඳ ෆිනිෂින් එකක් තියෙනවා. මේ විදියට තියලා මැහුවාම අපි ඒක පින් එකක් රඳව ගන්නවා ඉදිරිපස හරිය මැද. ඒකට අපි ෂෝල්ඩර් එකටත් ඒ විදියටම පින් එකක් රඳව ගන්නවා. පිටුපස මැද පින් එකක් රඳව ගන්න. අනෙක් පැත්ත ෂෝල්ඩර් එකටත් පින් එකක් රඳව. මේ ආකාරයට පින්ස් රඳවා ගනිමින් පිටුපස මැද සිට ආරම්භ කරලා අපි පිටුපස මැදටම අවසන් කරනවා. එතකොට අපි දැන් මේ ස්ටිෆ් කොටසට අයිනට අපි මැහුම් වාසි අලවගෙන තියෙන නිසා ඒක නැත්නම් අයන් කරගෙන තියෙන නිසා අපිට පහසුවෙන් මේක තියලා වටේට මහගෙන යන්න පුළුවන්. රැලි හොඳින් සාදා ගන්නවා රැලි පහලට හිටින විදියට. දැන් ඔයාලට පේනවා ඉතාමත්ම ලස්සනට නීට් එකට මේ රෆල් එක කොටස කරවටේට ඇටච් වෙලා තියෙනවා. එතකොට දැන් මේක අපි ස්ටිෆ් කරලා ගත්ත නිසා හොඳ ශක්තිමත් බවකුත් මේ ඇඳුමට මේක තුලින් ලැබිලා තියෙනවා. ඒ වගේම පිටුපස කරද ඉතාමත්ම ලස්සට රවුමට මේ ආකාරයට තියෙනවා. දැන් අපිට මේකේ තියෙන්නේ පොකට්ස් දෙක අල්ලා ගන්න. එතකොට මම මේ ඉදිරිපස පොකට් ප්ලේස්මන්ට් එක ලකුණු කරලා තියෙනවා. එතනට පොකට් එකෙත් මම මාක් දෙකක් දාගෙන තියෙනවා. මෙතන සහ මෙතන. එතන සිට මෙතනට දක්වා මසාගෙන එනවා. අඟල් භාගයේ සීම් අලවන්ස් එක දිගේ පොකට් ඕපනින් එක දක්වා පමණක් මසාගෙන එනවා. පොකට් ඕපන් එක දක්වා මසාගෙන ආරම්භ කළ ස්ථානයෙන් කට් මාක් එකක් දානවා. ඊළඟට අපි පහළට තැනිනුත් කට් මාක් එකක් දාගන්න. ඊළඟට අපි මේ පොකට් එක අනෙක් පැත්තට හරවා ගන්න. මේ විදිහට හරවා ගන්නමින් අපිට පුළුවන් මෙතන සිට මෙතනට පොකට් එක ඕපන් එක දිගේ අටින් එකකට මසාගෙන යන්න. ඇතුල් පැත්තෙන් අනෙක් පොකට් කොටසත් මේ ආකාරයට තබා ගන්න. මෙතනින් මම පින් එකක් රඳව ගන්න. ඉහළනුත් පින් එකක් රඳව ගන්න. ඊළඟට මම පොකට් බෑග් එක ඇතුල් පැත්තෙන් මේ විදිහට මට තියෙනවා. ඒ කොටස අරගෙන වටේට මසාගෙන එනවා. පොකට් බෑග් එක වටේ ඕලොක් කර ගන්නවා. මේ විදිහට ඕපන් එක හදාගෙන තියාගෙන අනෙක් පැත්ත කොටසත් අපි මේ ආකාරයටම සාදා ගන්නවා. ඉතින් මේ ආකාරයට අපි දැන් පොකට් එක සාදා ගන්නමින් පොකට් බෑග් එක ඕලොක් කර ගන්න. ඊළඟට මට තියෙන්නේ සයිඩ් සීම් ඇටච් කරන්න. අපි මේ පොකට් එක මත පිටුපස කොටස මේ විදිහට තබා ගන්නමින් තමයි මසා ගන්නෙ. ඒ මසනකොට අපි මේ පොකට් එකේ ඕපන් එක තියෙන මේ අයින දිගේම තමයි අපි මේ පිටුපස කොටස තබා ගන්නමින් මසා ගන්න. ඒ වගේම පොකට් බෑග් එකත් නිවැරදිව හරියටම මේ සයිඩ් සීම් එක කෙලින් තබා ගන්නමින් පිටුපස කොටසත් තබා ගන්නමින් මසා ගන්න. සයිඩ් සීම් එක දෙස ඔයාලට කැමති නම් පුළුවන් මේකේ ඕපනින් එකක් තියාගන්න. එතකොට මම මග මහලා නතර කරනවා. අනෙක් පැත්ත ඒ ආකාරයටම සයිඩ් සීම් එක මසාගෙන යනවා. සයිඩ් සීම් ඕලොක් කරගන්නවා. සයිඩ් සීම් එකේ පහළ හේප් එක ළඟ තියෙන ඕපන් එක මසා ගන්නවා. අනෙක් පැත්තත් ඒ ආකාරයටම මසා ගන්නවා. අඟල් භාගය බැගින් දෙවරක් වසා ගනිමින් වාටිය මසා ගන්න.
ඉතින් මම හිතනවා අද ලෙසන් එක ඔයාලා බොහෝ දෙනෙකුට බොහෝ ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් නිවැරදි ක්‍රමයට බ්ලොග් එක සාදා ගන්න ආකාරය, මේක නිවැරදිව මහ ගන්න ආකාරය, මේ සෑම දෙයක්ම ඔයාලට මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න පුළුවන්කමක් ලැබුණා. ඉතින් හැමදාමත් වගේ සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එකකින් ඔයාලට දෙන්නේ වටිනා දැනුමක්. ඉතින් ඔබ අද සම්බන්ධ වුණ කෙනෙක් නම් මගේ පෙර වීඩියෝස් බලන්න. ඒකේ බේසික් බ්ලොග් එක හදන ආකාරය ඔයාලට පැහැදිලිව දීලා තියෙනවා. මිමි ගන්න ආකාරය කොහොමද කරන්නේ? ඒ වගේ සියලුම කොටස් මගේ පෙර වීඩියෝස් වලින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම තමයි සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක හැමදාම වගේ වටිනා දැනුමක් නේ ඔයාලට දෙන්නේ. ඉතින් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ යාළුවන් අතර මේ share කරගන්න. ඒ වගේම like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වටිනා දැනුම අරගෙන තවත් lesson එකකින් නැවත හමු වෙනකන් අදට මම නවතිනවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.